සිවිල් සමාජ ක්‍රියාකාරිකයෙක් විදිහට මේ සාකච්ඡාවට සම්බන්ධ වෙන්නේ. මගේ අදහස වෙන්නේ අපි ජාතියක් විදිහට රටක් විදිහට අර වැවකට අතෑරපු මාළු පැටවු ටිකක් වගේ ලොකු වෙනකන් කොහේ හරි දැලකට පැටලෙනකන් එහෙ මෙහෙ පීන ඉන්නවා. මේ පණිවිඩය අපි වෙන විදිහකින් සම්ප්‍රේෂණය කරනවා නම් අපිට කියන්න වෙන්නේ ලංකාවේ අංශ දෙකක් සඳහා මේ ඉබාගාතේ පීනන මාළුව දෙගොල්ලකට අපිට මේ පණිවිඩය දෙන්න තියෙනවා. එකක් තමයි මේ රටේ පාලකයෝ, දෙවැන්න තමයි මේ රටේ පුරවැසියෝ. පාලකයන්ගේ පැත්තෙන් අපිට කියන්න තියෙන්නේ පාලකයෝ විවිධ ලේබල් ගහගෙන සමාජවාදී පක්ෂ, ලිබරල් පක්ෂ, ධනවාදී පක්ෂ, කමියුනිස්ට් පක්ෂ ගොඩාක් මේ රටේ ඉතිහාසය අපි දැකලා තියෙනවා. හැබැයි ලිබරල් පක්ෂයක ඉන්න අතිබහුතරයක් ලංකාවේ ලිබරල් කියන වචනේ තේරුමවත් දන්නේ නැහැ. සමාජවාදී කියන කමියුනිස්ට් කියන පක්ෂවල ඉන්න ඉහළ පෙළේ සිට පල්ලෙහා ධාරාව දක්වා කමියුනිස්ට් කියන වචනේ තේරුම දන්නේ නැහැ. වචනවල එල්ලිලා ඔවුන් අනුගමනය කරන දේශපාලන ධාරාවේ ඇත්ත අර්ථය නොදැන ඉබාගාතේ ඇවිදින පාලකයෝ රංචුවක් විසින් කරපු පිස්සුවක ප්‍රතිඵලයක් තමයි අපි මේ භුක්ති විඳිමින් ඉන්නේ. ඒ නිසා ධනවාදය කියන එක නොදන්න පිරිසක් ධනවාදයේ හැසිරවීම, සමාජවාදය කියන එක නොදන්න පිරිසක් සමාජවාදයේ හැසිරවීම, කමියුනිස්ට්වාදය නොදන්නා පිරිසක් කමියුනිස්ට්වාදයේ හැසිරවීමේ අවසාන ප්‍රතිඵලය මීට වඩා හොඳ එකක් වුණා නම් තමයි අපි පුදුම විය යුත්තේ. ඒ නිසා මේ ඉන්නේ අපි මේ ඇත්ත යථාර්ථයේ පතුලේ තමයි මේ ඉන්නේ. ඒ නිසා ඒ ගැන අපි පළවෙනි පණිවිඩය දෙනවා මේ රටේ පාලකයන්ට. මින් ඉදිරියට මේ රට කවුරු බලතන්ත්‍රය අතට ගත්තත් තමන් අදහන දේශපාලන දර්ශනය, තමන් විශ්වාස කරන දේශපාලන දර්ශනය ලිබරල් වාදය නම් ලිබරල් වාදය පිළිබඳ හැදෑරීමකින් රට හැසිරවීමේ වගකීම බාර ගන්න කියලා. අදහන්නේ කමියුනිස්ට් වාදය නම් ඒ සම්බන්ධ හැදෑරීමකින් ඇත්ත කමියුනිස්ට් වාදය කියන්නේ මොකද්ද? ඒ සඳහා ඒ තැනට මේ රට ගෙනියන්න පුළුවන්ද කියන ප්‍රායෝගික යථාර්ථයට මුහුණ දෙමින් දේශපාලනය හසුරවන්න. ඒ නිසා පාලකයන්ගෙන් අපි කරන ඉල්ලීම තමයි මේ තවත් වචන වලට මුවා වෙන්න එපා. මේ වැවේ අපිට ඉබාගාතේ පීනුව ඇති දැලකට අහු වෙනකන්. ඒ නිසා පාලකයන්ගේ පැත්තෙන් මේ වගකීම ඇත්ත අර්ථයෙන් බාරගත යුතුයි. ඒක තමයි එක. මහජනතාවගේ පැත්තෙන් මහජනතාව ලිබරල්, ප්‍රජාතන්ත්‍රවාදී, සමාජවාදී ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව එක එක නම් තියෙනවා. ප්‍රජාතාන්ත්‍රික, සමාජවාදී, ජනරජය මෙහෙම කියනවා. මිනිස්සුන්ට මේ මොකුත් තේරෙන්නේ නැහැ. මිනිස්සු අන්ත ලිබරල් පක්ෂවලට ඡන්ද දෙනවා සමාජවාදී ආකල්ප හිතේ තියාගෙන. මම දැකලා තියෙනවා අතිශය ධනවාදී ආකල්ප තියෙන මිනිස්සු සමාජවාදී පක්ෂවල අතකොළු බවට පත් වෙලා ඉන්නවා. තමන් අදහන දර්ශනය සහ තමන් කරන දේශපාලනය අතර සම්බන්ධයවත් ඒ ඇමිනුමවත් හොයාගන්න බැරි පුරවැසියෝ පිරිසක් මේ රටේ ඉන්නවා. ඒ නිසා අපි ඔවුන්ට යෝජනා කරනවා කරුණා කරලා මේ රට මේ දෙපාර්ශවයේම වගකීමෙන් තමයි මේ අගාධයේ පතුලේ කිමිදිලා පීනමින් ඉන්නේ. ඒ නිසා පුරවැසි වගකීමක් තියෙනවා. පුරවැසි වගකීම තමයි තමන්ගේ ඇත්ත චින්තනය සහ රට යා යුතු තැන අතර ඇත්ත සම්බන්ධය හොයාගන්න කියලා අපි යෝජනා කරනවා. මේ මොහොතේ මේ රටට අවශ්‍ය වෙන්නේ ලිබරල්, තාර්කික, විද්‍යානුකූල සහ රැඩිකල් ප්‍රතිසංස්කරණ ටිකක්. ඒ රැඩිකල් ප්‍රතිසංස්කරණ වෙනුවෙන් ජනතාවට තමන් අදහන දර්ශනය පැත්තකින් තියලා හිට ගන්න වෙනවා. ඒ හිට ගැනීම කරන්න බැරි නම් ඔබට අර වැවට දාපු මාළු පැටවු වගේ ලොකු වෙලා කාගේ හරි දැලක පැටලිලා මිය දෙන්න වෙනවා. ඒ නිසා පුරවැසියන්ට ආරාධනා කරනවා මේ ඇත්ත රැඩිකල් ප්‍රතිසංස්කරණ වෙනුවෙන්, මේ ඇත්ත උවමනාව වෙනුවෙන් පෙළ ගැහෙන්න. තව දුරටත් අපිට සාම්පල් පරීක්ෂා කරන්න කාලයක් නැහැ. රට තියෙන්නේ පතුලේ. මෙතනින් පතුලෙන් පතුලට ඇදලා දානවද? එහෙම නැත්නම් මේ ඇත්ත රැඩිකල් යථාර්ථයේ බාර අරගෙන මේ තව අවුරුදු 5කින් හෝ 10කින් හෝ එළඹෙන ශතවර්ෂයේ හෝ මේ රට යහපත් දිශානතියකට යොමු කරනවාද කියන වගකීම කරට ගන්න ජනතාවට සහ පාලකයන්ට බල කරන ව්‍යාපාරයක් විදිහට ගොඩේමු ව්‍යාපාරය රට පුරා ගෙනියන්න තමයි අපේ කල්පනාව. ඒ වෙනුවෙන් සියලු දෙනාට පෙළ ගැහෙන්න කියන ආරාධනය තමයි අපි කරන්නේ. බොහොම ස්තුතියි. මම ප්‍රතිපත්ති විශ්ලේෂකෙක්. සාමාන්‍යයෙන් වැඩිපුර පෑනින් වැඩ කරන කෙනෙක් හැටියට මට අද ගොඩ එමු සාමූහිකත් එක්ක එකතු වෙන්න ලැබීම ගැන මම ඉතා සතුටු වෙනවා. අද අපි හුඟක් ඇහුවා ගොඩ එන විදි ගැන. තනි පුද්ගලයෝ හැටියට, සමූපකාර හැටියට, උද්ඝෝෂණයෙන්, සංවිධානයෙන් අපි කොහොමද ගොඩ එන්නේ කියලා කතා කරා. ඊළඟට අපි දන්නවා මේ ගොඩ එමු කියන්නේ අපි විතරක් නෙවෙයි මෙතන. රටේ හැමතැනම ගොඩ එන්නේ කොහොමද කියලා සංවාදයක් ඇති වෙනවා. මේක ඉතා හොඳයි. නමුත් මං හිතනවා මේ ඔක්කොම අහන් ඉඳලා මට හිතෙන්නේ අපි ඔක්කොම එන එක විදි තියෙන්න පුළුවන් ගොඩ එන. නමුත් අපි එක අරමුණක, එක දීර්ඝකාලීන, එක පොදු ඉහළ මට්ටමේ අරමුණකට එන්න ඕන. මට අද ඇහිච්ච දෙයින් වලින් මම ලොකුම දේ තමයි මං ගන්නෙ අපේ ආණ්ඩුව කියන එක තමන් කළ යුතු දේ හරියට කරන්න ඕන. නොකළ යුතු දෙයින් අයින් වෙන්න ඕන. මම හිතන්නේ අපි උද්ඝෝෂණේ යන්න ඕන රටේ. මෙච්චර කල් අපි ආණ්ඩුව මේක කරන්න අර කරන්න ගියා කියලා කිව්වා. මම හිතන්නේ අපි උද්ඝෝෂණය කරන්න ඕන ඊට පස්සේ
කළ යුතු දේ හරියට කරපල්ලා. නොකළ යුතු දෙයින් අයින් වෙලා. ඕක තමයි අපි උද්ඝෝෂණය බිය යුත්තේ. කළ යුතු දේ මොනවද? මූල්‍ය කල්පනාකරණය. පළවෙනි දේ. හෝඩිය පන්තියේ ඉඳන් අපේ දේශපාලඥයෝ ඉගෙන ගන්න ඕන දෙයක්. මූල්‍ය කල්පනාකරණය කරන්න හරියට. නොකළ යුතු දේ මොනවද? උදාහරණයක් දෙන්නම්. දැන් අධ්‍යාපන ඇමති කියනවා ගුරුවරුන්ගේ ඇඳුම මොකද්ද කියලා තීරණය කරනවා. ඒක යාගේ වැඩක් නෙවෙයි. ඒක ගුරුවරු එකතු වෙලා අධ්‍යාපනයේ විනීත ඇඳුම මොකද්ද කියලා ගුරුවරු තීරණය කරන්න ඕන දෙයක්. අපි මේ විදිහට රජය විසින් කළ යුතු දේ මොකද්ද කළ නොයුතු දේ මොකද්ද කියලා අවධානයෙන් ඉඳලා හරියට කරන දේ කරන්නේ නැත්නම් ඒක මගට යොමු කරන්න නොකර දේවල් නොකළ යුතු දේවල් කරනකොට අපි ඉදුරාම ඒකට විරුද්ධ වෙන්න ඕන උද්ඝෝෂණය කරන්න ඕන. ඊට පස්සේ පාර උද්ඝෝෂණය කරන්න ඕන අර්ග කරපන් කියලා නෙවෙයි අන්නර්ග කරන්න එපා කියන එකයි වැඩි අපිට කියන්නේ. බොහොම ස්තුතියි. මම හිතන්නේ මේ වගේ ගොඩෙමු සාමූහික ජයපතමින් මම අවසන් කරනවා. මම රශී චන්ද්‍රනාත් සමාජ ක්‍රියාකාරිකයෙක්. එතකොට ගොඩයමු. ගොඩයමු කියන කාරණාවත් එක්ක තමයි කවුද ගොඩ යන්නේ? ප්‍රධාන වශයෙන් පුරවැසියා. පුරවැසියා කිව්වම පාලකයා, රාජ්‍ය නිලධාරියා, ඒ වගේම සාමාන්‍ය ජනතාව කියන තුනම අයත් වෙනවා. මම හිතන්නේ එකක් තමයි රටේ ආර්ථික ප්‍රතිසංස්කරණ සිද්ධ වෙනකොට ඒක රටේ මිනිසුන්ට දැනෙන්න ඕනේ. ඒක දැනෙන්න නම් ඒ ක්‍රියාවලිය ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඒ ක්‍රියාත්මක වීමේදී රාජ්‍ය නිලධාරියාගේ තියෙන වගකීම, ඒ වගේම පාලකයාගේ තියෙන වගකීම හා එය පුරවැසියා කොහොමද බාරගන්නේ කියන වගකීම අපි මුලින්ම කතා කරන්න ඕනේ. ඒක ඔවුන්ව දැනුවත් කරන්න ඕනේ. සමහර වෙලාවට පළවෙනි ආර්ථික ප්‍රතිසංස්කරණය කරනකොට පළවෙනි කාරණාව දෙකේදී පොඩ්ඩක් මිනිසුන්ට අමාරුකම් එන්න පුළුවන්. නමුත් එතනින් එහාට මොකක්ද ඒකේ තියෙන ප්‍රතිලාභය කියන එක මිනිසුන්ව දැනුවත් කරන්න ඕනේ. ප්‍රධාන වශයෙන් ගත්තොත් එහෙම දැන් ගොඩක් කතා කරන දේ තමයි පෞද්ගලිකකරණය. පෞද්ගලිකකරණය තුළ මොකද්ද වෙන්නේ? පෞද්ගලිකකරණය තුළ කතා කරන බොහෝ අයගේ සහෘදයන් එහෙම නැත්නම් ආදරවන්තයන් එහෙම නැත්නම් ළඟම ඥාතීන් බැලුවොත් ඔවුන්ගේ දරුවන් යන්නේ පෞද්ගලික පාසලකට නොවේ. එහෙම නැත්නම් ඔවුන්ට බෙහෙතක් හේතක් ගන්න යන්නේ පෞද්ගලික ස්පිරිතාලයකට නොවේද? ඒ කියලා කියනවා පෞද්ගලිකකරණය කරන්න එපා කියලා. ඒක පළවෙනි කාරණාව. දෙවෙනි එක තමයි අපි හැමෝම බලන්නේ රට තුල හොඳට ජීවත් වෙන්න. හොඳ රටක ජීවත් වෙන්න. එහෙමනම් හොඳ රටක ජීවත් වෙන්න අපේ රටේ අපි අවුරුදු 13ක් අධ්‍යාපනය ලැබලා වෙන රටකට ගිහිල්ලා ටැක්ස් ගෙවන්න කැමති. හැබැයි අපේ රටේ අපි ටැක්ස් ගෙවන්න අකමැති. අන්න ඒ වගේ සමහර කාරණා තියෙනවා අපි සියුම්ම හිතලා බලලා කොහොමද ක්‍රියාත්මක කරන්න ඕනේ කියන තැන්වල. ඉතින් ඒ ගැන පුරවැසියා වගේම දේශපාලඥයා වගේම රාජ්‍ය නිලධාරියා දැනුවත් කිරීමේ වැඩපිළිවෙලක් මේ ගොඩ යමු එකට ගොඩ යමු. මොකද එකට ගොඩ ගිහිල්ලා තමයි එකට තමයි ගොඩ යන්න පුළුවන්. එක්කෝ එකට ගොඩ යමු නැත්තම් බෙදී වෙනසෙමුද කියන කෑල්ල ඔබට ඉතුරු කරමින් මගේ කතාව අවසන් කරනවා. මගේ නම හේමින්ද ජයවීර. මම නියෝජනය කරන්නේ ලංකාවේ තාක්ෂණික සෙක්ටර් එක නැත්නම් ස්ටාර්ට්අප් ඉන්ඩස්ට්‍රි එක. ඉතින් මම කියන්න කැමති මට දැන් අවුරුදු 44ක් වෙනවා. අපි අවුරුදු ගාණක් ලංකාවේ දැක්කා එක පක්ෂ එක තැන් වලින් එළියට ඇවිල්ලා ලොකු අදහස් ලංකාවට අයට ගෙනල්ලා මිනිස්සු අතරට ගෙනල්ලා මෙහෙම කරමු කියලා අපි දන්නවා අවුරුදු මම දන්න කාලය ඇතුළත කිසිම දෙයක් සිද්ධ වුණේ නැහැ. නමුත් අපි දන්නවා ලංකාව කියන රට ඉන්ඩිවිජුවලි ගත්තාම එක තනි පුද්ගලයන් හැටියට ගත්තාම එක එක්කෙනාට අපි දකිනවා මේ අර ස්පාර්ක් එක, මැජික් එක වෙන ලෝකෙ කිසිම රටක නැති මේ මැජික් එක ලංකාවේ තියෙනවා. ඉතින් මම හිතන්නේ ඒ පුද්ගලයන් සාමූහිකව එකතු වෙන එකේ ප්‍රශ්නයක් අපි දකිනවා. ඉතින් මම හිතන්නේ මම දකින්නේ මේ වෙලාවේ මේ සියලු දෙනාම එකතු වෙලා හැම දෙනාගේම අපි දකින මේ අපි රටක ස්වෛරීභාවය කියන්නේ මොකද්ද කියන අඳුනගෙන තම තමන් පුද්ගලිකව කරන්න ඕන දේ මොකද්ද කණ්ඩායමක් හැටියට මොකද්ද කරන්න ඕන කියන එක අඳුනගෙන ලංකාව එකතු වෙලා ගොඩ යන්න ඕන කියන එකේ මම හැම වෙලාවෙම ඉන්නවා. මම හිතන්නේ ඒක හැම දිනාටම ඒක උගන්වන්න ඕන. අපි තේරුම් ගන්න ඕන. ඒක ලංකාවේ එක කොළඹ ඉන්න මිනිස්සුවත් නගරේ ඉන්න මිනිස්සුවත් නෙමෙයි ලංකාව පුරා ඉන්න හැම කෙනාටම තේරෙන විදිහට මේක අපි තේරුම් ගන්න ඕන. මේක රට ඇරලා යන්න ඕන අවස්ථාවක් නෙමෙයි. මේ ලංකාවේ එකතු වෙලා මේ මැජික් එකෙන් මේ ලංකාව ගොඩ යන්න පුළුවන් කියන එක. මම හිතන්නේ ඒක අපි දකිනවා. යාපනයට ගියත් මම හිතන්නේ රන්දුලා කිව්වා වගේ අපි යාපනයට ගියත් දකුණට ගියත් වැල්ලවායට ගියත් මේ හැමතැනට ගියත් අපි දකිනවා ඒක. මේ මැජික් එක එළියට දාන්න තමයි අපිට මේ එකතු වෙලා කරන්න ඕන. මම හිතන්නේ ඒකට තමයි මම විශේෂයෙන්ම අද මෙතෙන්ට ආවේ. මේ මැජික් එක හොයාගෙන යන ගමනට. බොහොම ස්තුතියි. நான் நடேசன் சுரேஷ்
இலங்கையில் வாழ்கின்ற ஒரு பிரஜை, அதேபோல் சிவில் அமைப்புகள் சார்பாக இங்கே வருகை தந்துள்ளேன். என்னுடைய கருத்து, நமது நாட்டில் எத்தனையோ சந்தர்ப்பங்கள் கிடைத்தது. ஒவ்வொரு சந்தர்ப்பத்தையும் பார்க்கும்போது நாங்கள் அந்த சந்தர்ப்பத்தை ஒழுங்கான முறையில் பயன்படுத்தமா என்ற காரணங்கள் இருக்கின்றது. அதில் ஒன்று கூறலாம், எங்களுடைய தேசிய ரீதியான சீர்திருத்தங்கள் செய்யும் போது எப்போதுமே நாங்கள் அரசியல் ரீதியாக, கட்சி அரசியல் ரீதியாக, இன ரீதியாக நாங்கள் பங்காளராக வேறுபான்மையில் இருந்திருக்கின்றோம். மீண்டும் அதுவாறான ஒரு நிலைமையை உருவாக்க முடியாது நமது நாட்டில். இலங்கை குடியரசு ஜனநாயக நாடு என்று கூறினாலும் சீர்திருத்தங்கள் செய்யும் போது நாங்கள் இன ரீதியாக தேசியவாதங்களை முன்வைத்து தான் எங்களுடைய சீர்திருத்தங்களை நாங்கள் முன்வைக்கின்றோம். இங்கே கொடையமு என்று கூறுகின்றார்கள். ஆனால் අපි ගොඩ යනවා නම් අපි සියලු දෙනාම එකතු වෙලා ගොඩ යන්න ඕන. ඒකයි උතුර නැගෙනහිර දකුණ සහ වතුකරේ අපි සියලු දෙනාම එකතු වෙලා ගොඩ යන්න ඕන. අපි හිට පාඩම් ඉගෙනගෙන තියෙනවා. අපිට වැරදිලා තියෙනවා ගොඩ යන්න තනියම යන්න ගිහිල්ලා අපි ඇනගෙන පොළවේ වැටිලා ඉන්නවා. அதனால நாங்கள் கூறுகின்ற கருத்து என்றால், இந்த நாட்டில் பொருளாதாரத்துக்கு நாங்கள் சீர்திருத்தத்தை கொண்டு வருவதென்றால் வரிகள் மூலமாக நாங்கள் சீர்திருத்தத்தை கொண்டு வர முயற்சி செய்கின்றோம். ஆனால் வரிகளை ஊடாக நம்மளுடைய பொருளாதாரத்தை முன்வைப்பதென்றால் அங்கே பிரச்சனைகள் இருக்கின்றது. அதற்கு காரணம் மீண்டும் எங்களுடைய அடிப்படை மட்டத்தில் உள்ள மக்கள் தான் அதில் பாதிக்கப்படுகின்றார்கள். அவர்களால் அதை ஏற்றுக்கொள்ள முடியாத ஒரு நிலைமை. அதற்கு ஒரு காரணம், கட்சி ரீதியான அரசியல் செய்வதற்கான அரசு உத்தியோகஸ்தர்களை 18 லட்சமாக அரசியல் உத்தியோகஸ்தர்களை உருவாக்கின ஒரு நாடு இது. ஒரு அரசியல் கட்சி அரசியல் ரீதியாக அவர்களுடைய பயன்பாடுகளை பயன்படுத்தினார்கள். மீண்டும் அவ்வாறான நிலைமை நமது நாட்டில் உருவாக முடியாது. அதற்கு காரணம், இந்த வரிகள் ஊடாக இவர்கள் பொருளாதாரத்தை மீட்டெடுப்பதென்றால் எல்லா மக்களையும் சிந்திக்க வேண்டும். அதே போல் சிறு தொழில் செய்கிறவர்கள், கலாச்சார ரீதியாக அவர்களுடைய பண்பாடுகள் ரீதியாக, அதே மாதிரி வியாபார தொழிலில் இருக்கிறவர்கள், சிறு தொழில் வியாபாரங்களை செய்கிறவர்கள், அனைத்தவர்களுடைய கருத்துக்களை உள்ளடக்கி தான் நாங்கள் தேசிய பொருளாதாரத்தை மீண்டெடுக்க வேண்டும். நாங்கள் அனைவரும் சிந்திக்கின்றோம், நமது நாட்டில் இவ்வாறான ஒரு சந்தர்ப்பம் மீண்டும் எங்களுக்கு கிடைக்குமா என்றால் அது ஒரு பெரிய ஒரு சவாலாகத்தான் இருக்கும். இது ஒரு நல்ல சந்தர்ப்பம். இந்த சந்தர்ப்பத்தை பயன்படுத்தி நாங்கள் அனைவருமே முன்னெடுத்து இந்த தேசிய பொருளாதார ரீதியாக ஒரு சீர்திருத்தத்தை உருவாக்க வேண்டும் என்று தான் நாங்கள் எதிர்பார்க்கின்றோம். இதிலே நாங்கள் தனிப்பட்ட ரீதியாக எங்களுடைய கருத்துக்களை முன்வைப்பதில்லை, இதிலே அரசியல் இல்லை. நாங்களும் சிவில் இயக்க ரீதியாக நாங்கள் ஒன்று சேர்ந்துள்ளோம். இதை தான் நாங்கள் பயன்படுத்த வேண்டும். தேசிய ரீதியான பொருளாதாரம் நமது நாட்டில் நாங்கள் என்ன அரசியலை கதைத்தாலும் பொருளாதாரம் ரொம்ப முக்கியமான ஒரு விடயமாக இருக்கின்றது. பொருளாதாரம் இல்லாட்டி எங்களுடைய ஜனநாயகமோ நாங்கள் எதிர்பார்க்கின்ற எவ்வாறான ஒரு சீர்திருத்தமே செய்ய முடியாது. ஸோ democracy means is participation, not it's a spectators. So we are willing as Tamil society in this country, we always support for reconciliation, we always support for reform mechanisms. So please get together as South, North, East and the hub country. We are willing to work together. We can't fall again into the same category what happened in the past. So we are supporting for help for the future of this country's economy and democratic perspectives. Thank you. Hi, my name is Gaini Hurulle. I am a researcher trained in economics and public policy. Sri Lanka is at a very critical juncture in time, and we need many different types of institutional reform, political reform, and so on. But economic reforms is really key at this time. We need to ensure that we carry on in terms of engaging in these economic reforms to make sure that people have a decent standard of living. This means that people are not malnourished, parents don't need to make the tough decision on which child they send to school, and families are not forced to leave the country in order to put food on the table. So all these economic reforms are just a means to make sure that people are happy and healthy. Now, the economic reforms that we need to undertake are multifaceted. They are parts of different puzzles that need to come together to take Sri Lanka forward. One of them includes increasing our revenues through taxes. It's a bitter pill to swallow. It's going to be tough on many of us. But unfortunately, we do need to move towards that direction to make sure that we have the money to spend on critical things like education and healthcare to keep Sri Lanka going. Up to now, Sri Lanka has been borrowing and working on money that we didn't have. So we need to make sure that the money that we're spending is sustainable. In terms of our expenditure, it's extremely important to make sure
that we spend in the right areas. So again, education, healthcare, things that are going to yield positive outcomes in the long run. Moving away from defense, which is not so necessary at a time like this. Moving away from unproductive government spending is all critical in moving Sri Lanka forward. Even in terms of social safety nets, which is critical at a time like this, we do need to think about who is getting the benefits. We need to think about how we identify those in need. We need to make sure that we create a system in which people can move out of these sort of programs as they are able to stand on their own 2 feet. So it means looking at new types of data, looking at different means through which you can identify those in need, identifying new ways to get the services to the people so that they don't need to spend time in inefficient Samurdhi banks. They don't need to spend a lot of time traveling to these banks, which don't really isn't a good use of people's time. So reform is needed in many different areas. We need to make sure that jobs are created so that people are able to have a decent standard of living, that wages can rise, and in the end, Sri Lankans can be happy, healthy, and they will want to live in Sri Lanka in the future. And that's really the call for all Sri Lankans to come together to work on revitalizing our economy and rebuilding Sri Lanka. Thank you.